සිරුරට පෝෂණය ප්‍රතිශක්තිය ලැබෙන ගිවත්වෙන්ම පහසුවෙන්ම සපයාගත හැකි අපිට අමතකව ගොස් ඇති ආහාර කොතෙක් ඇතිද? නගරබද නිවෙස්වල පවා කුඩා ඉඩමක හෝ වගා කරගත හැකි හිඟුරු සෞඛ්‍යමය අතින් ඉහළ ප්‍රතිලාභ ගෙන දෙන්නකි. එයින් සිරුරේ අභ්‍යන්තර විස නසන මෙවැනි දේ දැනුවත් වීම මහඟු ප්‍රයෝජනයකි. දිගටම වීඩියෝ බලන්න. එයින් ඔබගේ ශරීර සුවතාවයට සහ නිරෝගීමත් ජීවිතයකට යමක් එකතු කරගත හැකි වේවි. යහළුවන්ට ෂෙයා කරන්න, ලයික්, සබ්ස්ක්‍රයිබ් කරන්න මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා.